CSS Grid layout වල අද අපි කතා කරමු Grid template columns ගැන. CSS Grid layout එකේ අපි Grid template columns දාන්නේ කොහොමද? එන අපි යමු කෙලින්ම demo එකට. මම මෙතන HTML page එකක් දාලා තියෙනවා wrapper එකක්, parent contain එක wrapper, ඊට පස්සේ grid box කියලා ඒක යටතේ paragraph 7ක් දාලා තියෙනවා. 1 2 3 4 කියලා 7 වෙනකන් දාලා තියෙනවා. ඒ හැම එකටම colors දීලා තියෙනවා. ඊට පස්සේ මේ හැම paragraph එකේම parent grid box එකට මම display grid පාවිච්චි කරලා තියෙනවා. මේ තියෙන HTML එකේ output එක ගත්තොත් මේ විදිහට තමයි පේන්නේ. හරි. දැන් අපි දෙමු grid template columns කියන එක. දැන් ඕගොල්ලන්ට හිතෙන්න පුළුවන් ඇයි අපි grid template columns use කරන්නේ? දැන් මෙහෙමයි. display grid දැම්මොත් වෙන්නේ මොකද්ද? මේ විදිහට එක යට එනවනේ. දැන් අපි හිතමු මට දැන් අපි grid template කිව්වොම දැන් grid layout එක කිව්වහම ඒව ඇවිල්ලා columns row columns විදිහට අපිට මේවා display කරන්න පුළුවන්. දැන් එතකොට මේක ගත්තාම මේක තනිකරම ඔක්කොම rows ගොඩකටනේ මේක හැදලා තියෙන්නේ. එක column එකයි තියෙන්නේ rows 7ක් විතර තියෙනවා. එතකොට මට columns මේකේ ගොඩක් හදන්න ඕන නම් ඒකට අපි කරන්නේ grid template columns කියන එක කරනවා. ඔන්න දැන් මායන grid template columns මේ විදිහට තමයි ලියන්නේ. grid dash template dash columns කියලා මම කියනවා මෙහෙම values ටික. මට predefine කරන්න පුළුවන් values. ඒ කියන්නේ මට value එකක් hard code කරලා එහෙම නැත්නම් මට මේ exact ගාණක් කියලා දෙන්න පුළුවන්. පළවෙනි column අපි තුමු columns දෙක page එකක් මේක. හරිද? ඒතර පළවෙනි column එක pixel 100ක්, දෙවෙනි column එක pixel 200යි. ඒ විදිහට මට දෙන්න කියලා මම මෙතනද කියනවා. ඒතර මම කියන්නේ කොහොමද පළවෙනි column එක 100යි, දෙවෙනි column එක 200යි. දැන් මෙතන එක column එකනේ තියෙන්නේ. දැන් මම මේක refresh කරනවා. දැක්කද? පළවෙනි column එක 100යි, දෙවෙනි column එක 200යි. දැන් මම මේක inspect කරොත් ඔයගලන්ට බලන්න පුළුවන් 100 * 42 ඒ කියන්නේ width එක 100යි, height එක 42යි. මම height එක ගැන මෙතන assign කරලා නැහැ. width එක 100යි. එතකොට දෙවෙනි column එක ගත්තොත් ඒක මම hover කරනවා තියෙන 200යි 42යි. ඒ කියන්නේ 200ක් කරලා තියෙනවා. ඊළඟ ප්‍රශ්නේ. දැන් මම columns දෙකයිනේ මෙතන දීලා තියෙන්නේ. එතකොට ඉතුරු ටික කොහොමද යටට ගියේ? ඒ විදිහට ඒක එහෙම වුණේ මම මේක template columns කියලා දෙකක් assign කරාම මේ ඉතුරු ඔක්කොම ඒ විදිහට බෙදාගෙන යනවා. දැන් හිතන්න මෙතන 7න් ඉවර වුණානේ. දැන් මම මෙතනට 8 වෙනි එක්කෙනක් දැම්මයි කියලා හිතමුකෝ. 8 වෙනි එක්කෙනා මම 8 කියලා දැම්මොත් මෙතන මෙයාව කොයි විදිහට වෙයිද? මම දැන් refresh කරන කලින් හිතන්න. අන්න බලන්න. ඒක ඊළඟ එක්කෙනාට ආවා. දැන් තව එක්කෙනෙක්ව දැම්මොත් ඒ විදිහටම එතකොට කොයි විදිහට වෙයිද? 9 වෙනි එක්කෙනා මම මේක රිෆ්‍රෙෂ් කරන්නම්. මේ විදිහට ඇඩ් වුණා. ඒ කියන්නේ මම පළවෙනි කොලම් එක හැටියට ඇඩ් වෙන එක්කෙනා 100ක් විත් එක ගන්නවා. මම ඒ විදිහට තමයි මේක ලියලා තියෙන්නේ. ඊළඟ එක්කෙනා 200ක් කියනවා. දැන් මම තවත් එකක් කියමු. අපිට කොලම් 3ක් ඕනයි කියමු. තුන්වෙනි කොලම් එක 300ක් වෙන්න ඕනේ කියනවා. දැන් මෙතන කොලම් කීයක් තියෙන්නේ? 2යි. මම මේක තුන්වෙනි කොලම් එකක් ගැන මට කතා කරන්න ඕන නම් මම මේක දැන් රිෆ්‍රෙෂ් කරමු. තුන්වෙනි කොලම් එකට ආවා. ඔක්කොම 9ක් තියෙනවා. කොලම් 3ට බෙදුවාම මේ විදිහට තමයි එන්නේ. හරි. මම එකම ක්ලාස් එක මේ දීලා තියෙන්නේ. ඒක තමයි එකම value එකම මේ background color එකක් පේන්නේ. හරිද? හරි. එතකොට මේක පළවෙනි එක 100යි, දෙවෙනි එක 200යි, තුන්වෙනි එක 300යි. ඒ වගේම ඕගලන්ට හිතන්න පුළුවන් දෙයක් තමයි දැන් මම මේක pixel value දුන්නේ. ඇයි අපිට වෙන value දෙන්න බැරිද? EM, REM එහෙම දෙන්න බැරිද? පුළුවන්. දෙන්න පුළුවන්. දැන් මම මේක 10 EM කියලා මේකටත් 20 EM කියලා දෙමු. දෙන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. මේකට මට ඕනම යුනිට්ස් එකක් දෙන්න පුළුවන්. මම දැනට මම මේ පික්සල් වැලියු එකක් දුන්නේ නිකන් මේක ඩෙමොන්ස්ට්‍රේට් කරන්න. මේක 10 මේක 20 මේක 30. ඔය විදිහට තමයි මේක තියෙන්නේ. හරි. ඊළඟ එක තමයි grid template columns වල percentages values දෙනවා. හිතන්න පළවෙනි එක 125ක්, දෙවෙනි එක 150ක්, තුන්වෙනි එක 125ක්. ඒ කියන්නේ මේ ඔක්කොම එකතුව කීයද? 100යි. දැන් මම මේක සේව් කරා. මම මේක රිෆ්‍රෙෂ් කරනවා. මොකද වුනේ? පළවෙනි එක 125යි, දෙවෙනි එක 150යි, තුන්වෙනි එක 125යි. දැන් මම මේක මෙහෙම රීසයිස් කරොත් ඔයගලන්ට පේනවා මේක fully responsive grid layout එකක්. ඒතර මම මොකද පාවිච්චි කරේ? මම මේක පාවිච්චි කරේ percentage values. ඒතර ඒ විදිහට තමයි දැන් අපි හිතමු මට 25 කියලා එන්න ඕනේ නැහැ. මෙතන column දෙකයි එන්නේ. 50 කියලා. එතකොට මොකද වෙන්නේ? ඔයගොල්ලෝ හිතන්න බලන්න මොකක් වෙයිද කියලා.
ඒ විදිහට තමයි වෙන්නේ. 50 50 විදිහට මේ කොලම්ස් ටික ගහගන්නවා. හරි. දැන් අපි හිතමු මේ වගේ දෙයක්. මම කලින් එක්සැම්පල් එකම ගන්නම්. 100px 200px 100px කියලා මම මේක රිෆ්‍රෙෂ් කරන්නම්කෝ. මම මේක රිෆ්‍රෙෂ් කරාම මේ විදිහටනේ පේන්නේ. දැන් මෙතන දැන් ගොඩාක් තියෙනවනේ. මට තව ඉඩක් තියෙනවනේ මෙතන. දැන් බලන්න හතරවෙනි එකට මෙතන ඇතුලේ ඉඩ තිබ්බනේ. ඒත් මම දැම්මේ කොලම් 3යි. ඒත් හතරවෙනි එක්කෙනාට මට ඉතුරු ඔක්කොම ගන්න කියලා කියන්නත් තිබුණනේ. මම ඒ වෙලාවට මම මෙතන ඔටෝ කියලා අන්තිමට දැම්මොත් මොකද වෙන්නේ? මම මේක රිෆ්‍රෙෂ් කරන්න. මොකද වුනේ? සම්පූර්ණ available width එක ගත්තා හතරවෙනි එක්කෙනා. ඒ වගේම අටවෙනි එක්කෙනත් ගන්නවා මේ විදියට. හරිද? ඒ මොකද ඒ අටවෙනි එක්කෙනා අයිති වෙනවා ඊළඟ රෝ එක පටන් ගන්න. පහේ දන්නේ 5 6 7 8 කියලා. හරිද? ඒකත් හොඳට මතක තියාගන්න. ඒවා ටැකල් කරන විදි තියෙනවා 8 වෙනිනට එන්න ඕනේ නැහැ. 8 පටන් ගන්න ඕනේ ඊළඟ ලයින් එකේ. අපි හිතුව ඒ වගේ අවස්ථාවක් වෙනවා කියලා. ඒ වගේ වට කරන්න පුළුවන්. අද ප්‍රාඩම මේ grid template columns නිසා අද ඒ තැනට මෙතන මේ වීඩියෝ එකේ යන්නේ නැහැ. ඊළඟට මම එන්න වීඩියෝ එකේ මම මේ ගැනත් කතා කරනවා. කොහොමද මේ වගේ වෙලාවට වැඩ කරන්නේ කියලා. හරි. එතකොට ඊළඟට කතාව තමයි අපි හිතමු ඔටෝ කියන එක මෙතන නෙමෙයි මට ඔටෝ කියන එක මෙතනට එන්න ඕනේ කියලා. මම මේක රිෆ්‍රෙෂ් කරොත් මොකද වෙන්නේ? එතකොට දෙවෙනි කොලම් එකට තමයි ඒක වෙන්නේ. ඊට පස්සේ ඊළඟ එක තමයි fraction කියන එක. හිතන්න මම මේක 100 කියලා දුන්නා. හරිද? මම මේක රිෆ්‍රෙෂ් කරන්න 100යි. හරිද? දෙවෙනි කොලම් එක 1fr කියලා කියනවා. fraction එක මෙතන ඇත්තටම කතාව නිකන් free space available වෙන free space එකට දෙවෙනි කොලම් එක දාගන්න. ඕක තමයි ඒකේ තේරුම. හරිද? මම මේක රිෆ්‍රෙෂ් කරොත් fr කියන්නේ ඉතුරු ටික. දැන් ඇත්තටම ඔයගලන්ට හිතන්න පුළුවන් නේද ඔටෝ කිව්වත් ඒත් ඇති නේද කියලා. ඒකත් ඒකම නේද කියලා. හැබැයි නෑ පොඩි වෙනසක් තියෙනවා. හිතන්න මම මෙතන 2fr කිව්වොත් මොකක් වෙයිද කියලා. දැක්කද? available width එක දැන් මේක දැන් බලමු available width එකක් තිබ්බනේ free space එක. ඒක ඇත්තට මේ දෙන්න 1fr 2fr වල එකතුව 3fr නේ. තුනෙන් එකක් ගන්න දෙවෙනි කොලම් එකට. ඉතුරු තුනෙන් දෙක ගන්න තුන්වෙනි කොලම් එකට. ඕක තමයි මෙතන කියලා තියෙන්නේ. හරිද? ඒ fr එකේ වාසිය ඒකයි. available free space එකේ යම් කිසි අගයක් ගන්න. හරිද? ඕක තමයි fr එකේ කතාව. හරි. ඊළඟ කතාව තමයි මෙහෙම. දැන් අපි හිතමු මට දැන් කොලම් තියෙනවා 100 100 100 100 ඔහොම දාන්න පුළුවන් නේ. දැන් හිතන්න මම 100 100 කියලා ඔහොම 200 ඔහොම ගොඩක් දානවා. දැන් ගොඩක් නෙමෙයි. මගේ එකම වැලියු එක 100 100 100 කියලා මෙහෙම දානවනේ. දැන් මේක ඇත්තටම වැඩ කරනවා කිසි ප්‍රශ්නයක් නැහැ. මේ බැක්කන්නේ 100 100 100 කියලා ඔක්කොම තියෙනවා. මොකද ප්‍රශ්නය මොකද්ද? එකම වැලියු එක මම කී පාරක් මෙතන ගහනවද? ඒ වෙනුවට මට පුළුවන් රිපීට් කරන්න කියලා කියන්න. රිපීට් කරන්න 5 පාරක් මොකද්ද වැලියු එක 100. ඔන්න ඔය විදිහට දීලා මම මේක රිෆ්‍රෙෂ් කරොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් 5 පාරක් රිපීට් වෙනවා 100ක width එකක් තියාගෙන columns. හරිද? ඒක තමයි රිපීට් ෆන්ක්ෂන් එකේ තේරුම. දැන් අනිත් එක. දැන් මේක රිපීට් නේ. හිතන්න මම මේකට 100px repeat කියලා මෙහෙම දැම්මොත් පළවෙනි කොලම් එක 100px දාලා ඉතුරු ටික පහම repeat කරන්න කියලායි කියන්නේ. මම මේක refresh කරොත් මම ගොඩ මේ resize කරන්න පළවෙනි එක මම මේක 200 කරන්නම්කෝ. එතකොට මේක වෙනස පේනවනේ. දැක්කද? පළවෙනි එක නා 200 කරා ඉතුරු පහම repeat කරා. ඔහොමත් කරන්න පුළුවන්. හරිද? ඒක තමයි මේ repeat function එකේ තියෙන කතාව. ඒක ලේසි. අපිට එකම වැලියු එක කීප පාරක් ලියන්න නැතුව අපිට පුළුවන් එකම වැලියු එක මේ තරමට වෙනස්. මේ number of times තමයි මේ 5 කියන්නේ. මට 2 කියන්න පුළුවන් 3 කියන්න පුළුවන්. දැන් මම 3යි කියලා දැම්මොත් 3ක් repeat වෙනවා 100 ගානේ. මම මෙහෙම ලියුවේ 3ක් repeat වෙනවා 100 ගානේ. 3ක් repeat වෙනවා 1fr ගාන කිව්වොත් කොහොමද වෙන්නේ? එතකොට ඉතුරු ටිකේම 1fr කරගන්නවා. ඔක තමයි ඒ කතා. එහෙනම් ඔයගලන්ට මේ ගැන පැහැදිලි වෙන්නේ නැති කියලා මම හිතනවා. ඔයගලන්ට මොනවා හරි කමෙන්ට් එකක් මේ සම්බන්ධව ඔයගලන්ට තියෙන අදහසක් ප්‍රකාශ කරන්න තියෙනවා නම් ඔයගලන් කමෙන්ට් බොක්ස් එකේ දාන්න. මම අනිවාර්යයෙන්ම හැම කමෙන්ට් එකම රීඩ් කරා. එහෙනම් subscribe කරන channel එක like කරන්න. වීඩියෝ එක එන හැම දෙනාටම ජය වේවා. cheers අපි ගියා.